මේ අවුරුද්දක් දැන් ඉවර වෙන්නයි යන්නේ. ඉතින් කට්ටියට මොනවද කියන්න තියෙන්නේ? ඇත්තටම මේ අවුරුද්දේ මගේ අතින් වරදක් වුණා නම් මගේ අතින් ඔයාගේ හිත රිදුනා නම් ඇත්තටම මම ඒව කරේ හිතලා යකෝ. Fuck you බැල්ලියනේ all my haters. මේ ඒක නෙමෙයි. ඊයේ මගෙන් කෙල්ල පහක් එළියට යන්න කතා කළා. ඵලයන් යන්න. තැලිච්ච ආප්පයක් වගේ තියෙන උඹේ මූණට කෙල්ල සෙට් වෙයිද? මේ මටත් කියපන්කෝ ඉතින්. උඹ කොහොමද ඔය කැලි ටික සෙට් කරගත්තේ කියලා? සෙට් කරගත්ත ලබ්බක් නෙමෙයි යකෝ. මම ඊයේ වැරදිලා ගිහිල්ලා තියන්නේ ගැණු කක්කුසියට. උන් මර ලතෝනි දුන්න එළියට යන්න කියලා. ආ බෝසා මොකෝ වෙන්නේ? උඹේ ගාඩන් එකේත් මරු හුක්ටවල් නේ වෙන්නේ නේ. ඇයි? මක්ක වෙලාද ඒකට? උඹ මිනිස්සුන්ට කටමැව්වේ මොකටද? කතා කරන්නයි, කන්නයි, බොන්නයිනේ. අර බලපන්. එකෙක් පොල්ලක් කටේ ඔබාගෙන. අනේ යකෝ. අරු බලපන්. එකෙක් ලේව කනවත් එක්ක. යකෝ මුන් බල්ලෙකුටවත් නිදහසේ ඉන්න දෙන්නේ නෑනේ. කැරිම ආතල්. ඔයි. තොට මාර ආතල්නේ ලබ්බා. ඔහෙනම් පරිස්සමින් ඵලයන්. ගිහිල්ලා කෝල් එකක් දාපන්. ඔහෙනම් පරිස්සමින් හිටපන්. හා? මම ගියා. උඹ මගේ හදවතේ ඉන්නේ. හලෝ? කියපන් අඩෝ. කොහොමද බං? ඉන්නවා බං ආතල් එකේ. ඔව් දැන් බං ආවේ ඔෆ් වෙලා. ඉතින් මොකෝ වෙන්නේ? කාක්කෝ කෑ ගහනවා ඇහෙනවා. හා? නෑ බං. ඒ ටීවී දාලානේ. ඒකයි. ඔව් බං. පට්ට සීතලයි බං. ඇට දෙක පුක්ටු වෙන්න සීතලයි. මොකක්? කරවල කෑල්ලක් එවන්න. එපා බං. මේ හැම තැනම කරවල. ඔව් බං. ළඟදීම එනවා. එනකොට මොනවා හරි ගේන්න ඕනද? මොකක්? බිබික්කම්. තොට බිබික්කම් නෙමේ. ලොකු ලබ්බක් ගෙනත් දෙනවා තුරුල් කරන් නිදා ගන්න. කෑල්ලක් සෙට් වුණා බං. අඩේ. හරිම සතුටුයි බං. උඹට එහෙනම් කෙල්ලෙක් සෙට් වුණා අන්තිමේදී. උඹට මොංගල්ද නාකී මැන්ටලේ ජොයින්ට් එකක් හම්බ වුණේ. යමන් පාර පැත්තට. අඩේ. එහෙම කියපන්කෝ ඉතින්. කොල කෑල්ල ගෙනාව නේද? අඩේ. කලබලයට බ්‍රවුන් පේපර් කෑල්ල අමතක වුණානේ බං. බ්‍රවුන් පේපර් මොකටද හුත්තෝ? ගණින් ඔය මරණ දැන්වීම ගලවලා. ළඟදීම නිවන් සැප ලැබෙයි වගේ අපි දෙන්නට. යකෝ. මේ පාර කුෂ් කෑල්ලක් තියලා තියෙන්නේ තර්ට්ටුවට. අඩේ. සිරාවටම හුත්තෝ. එන කාලෙකින් යකෝ. උඹ කෑල්ල අරන් වැවගාවට ඵලයන්. උඹ ඉක්මනට වරෙන් ගිහිනම්. මම හඳට යන්න පාර හදලා තියන්නම්. අද නම් සැප කනේ ආ කෝ ඔය ගිනි පෙට්ටිය ගනින් එක පත්තු කරන්න. අප්පට හැමිනෙනවනේ. දාලා හදිස්සියට ගිනි පෙට්ටිය අමතක වුණානේ. ඇයි බොල නාකි පඩංගුවෝ? තෝගේ ගල් දෙකේ අතුල්ලලාද යකෝ දැන් මේක පත්තු කරන්නේ? චිල් බන් චිල්. මම අරන් ඉන්නම් ක්ෂණික. කොහෙද ඉන්නේ? වෙලාව කීයද බලන්න. එන්නේ නැද්ද? හලෝ. කවුද මේ කතා කරන්නේ? තමුසේ අදත් දීලා නේද? තමුසට මගේ කටහඬවත් අඳුර ගන්න බැරිද? කටහඩින් අඳුර ගන්න ඔබ ලතා වල් පොළද බැල්ලියේ? නම කියපිය. තෝ වරෙන් කොද ගෙදර? තොගේ මයිලෙන් මයිල බාවන්නේ මම. බූරුවා. අනේ රත්තරනේ. මම විහිළුවක් කළේ. මම එන ගමන් මේ කොත්තුවකුත් ගත්තා. මේ උඹ ආයේ මේ පරණ ගෙදර ජීවත් වෙන්න ඕන නෑ බං. ඒ කියන්නේ උඹ අපිට ජීවත් වෙන්න අලුත් ගයක්වත් ගත්තද? නෑ බං. මම ඊයේ බූරුව ගහලා ගෙදර ඔප්පුව පරාද වුණා බං. පට්ට පඳුරු බැල්ලි. දැන් මාව මරන් කාපිය හුත්තෝ. මොකද තමුසේ අනින්නේ? තමුසේ මාත් එක්ක තරහ වෙලා නේද ඉන්නේ? මම තරහ වුණාට ජුණ්ඩ තරහ වෙලා නෑනේ ඔයත් එක්ක. මොකෝ බං අවුලෙන් ඉන්නේ? අතේ සතේ නෑ බං. ඒ මදිවට පොඩි එකාගේ ගණන් ගෙදර වැඩ කියලා දෙන්න තේරෙන්නේ නෑ බං. චිල් බං. ඔයා ගණන් ගන්න එපා බං. ඉඳා. පත්තු කරපන්. අඩේ මූඩ් ෆික්ස් කරන්න මරු ඉඟුරු. උඹ නම් දෙයියෙක් යකෝ. මොකෝ බං ඇස් රතු වෙලා? ජොයින්ට් එකක් ගැහුවා බං. ඒකයි. බොරු කියන්න එපා යකෝ. උඹ හොඳටම අඩලානේ. උඹ හොඳටම ඇඩුවා නේද වැලන්ටයින් සමරන්න කෑල්ලක් නෑ කියලා. ඵලයන් බං යන්න. බොරු කියන්න එපා යකෝ. උඹ හොඳටම ඇඩලා. ඉඳා පත්තු කරපන්. ඒ කෑලි වගේ දෙයක්ෝ මේ කෑල්ල. වැදුනොත් හඳේ. හෙට මැරුණත් සැපේ ඉඳපන්. මම ඉක්මනට ගෙදරට දුවලා එන්නම්. පොඩ්ඩක් කඩේට වෙලා හිටපන්. හරි බං. මේ
දැන් අවුව වැටිගෙන එන්නේ ඇතුලේ සරමක් ඇති. ඒකෙන් එළවලු ටික වහපන්. හරි බං. ගිහිල්ලා වරේ. අලුත් පතෝල එහෙම තියනවද මල්ලි? මේ සරම උස්සලා බලන්නක්කේ. ඇතුලේ තියෙනවා. පඩගු පර බැල්ලි. තොගේ පතොලේ බලන්න මම. තොගේ පතොලේ කිචි කවන්නත් මදි බැල්ලිය මට. අනේ අක්කේ සොරි. පතෝල නෑ. අපි ගාව වම්බොටු තියෙනවා. අස්සේ. තොගේ මම කියන්නේ නෑ. මල්ලි දෙන්නකො මට හොඳ උණු වතුර කෝප්පයක්. හම්මට අයියේ කවදා ඉඳන්ද වතුර බොන්න ගත්තේ? හරි අමාරු කාලයක් මල්ලි. රෑ 12 වෙද්දි පාරේ බලු බල්ලෙක් නෑනේ බං. වතුර වලින් ජීවත් වෙන්න පුළුවන්ද අයියට? මෙන්ටල්ද මල්ලි. මම මේ තේ එකක්වත් බිලා පණ දිංග රැක ගන්න හදන්නේ. අති හුත්තයි. මේ මොන නව නිංගිරාවක්ද යකෝ උඹට උනේ? හෙලෝ. උඹ නිදිද බං? ඔව් කියපන්. මේ වෙලාවට නිදා ගන්න නැතුව කුඹුරු කොටන්නද යකෝ? මේ මට පොඩි දෙයක් අහන්න ඕන බං උඹෙන්. අවුලක් නැනේ ඇහුවට. අහන දෙයක් අහපන් බං ඔක්මන්ට. මට නිදිමතයි යකෝ. මේ උඹේ ඔය තට්ටේ දෙන්න බැරිද බං අවුරුද්දට රබන් ගහන්න? කඩගු අලුගුත් තේරු බල්ලා. ළඟ හිටියනම් තෝ උස්සලා ගහනවා පොලේ යකෝ. කැවනම් බිවනම් පවු නොදි නිදගනින් කොහුත්තෝ.